සුබදවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ඔයාලට මතක ඇති පහුගිය content එකකින් මම කතා කරා YouTube එකේ long form content කරලාද නැත්නම් අපි TikTok වගේ platform එකකට ඇවිල්ලා shorts කරලාද ගොඩ යන්න පුළුවන් කියලා. ඉතින් අනිවාර්යෙන්ම ඒ content එකත් බැලුවේ නැත්නම් මෙන්න මේ section එකේ card එකක් කැපි වෙනවා. ඒක බලන්න. හැබැයි දැන්ම නෙමේ මේ content එක බලලා ඉවර වෙලා. ඉතින් මේ වීඩියෝ එක මම අප්ලෝඩ් කරලා පබ්ලිෂ් කරාට පස්සේ මට කමෙන්ට්ස් කිහිපයක් ඇවිල්ලා තිබ්බා. අයියේ අපි YouTube platform එකට ගියොත් අපිට shorts වලින් long form content වලින් සල්ලි හොයන්න ක්‍රමයක් තියෙනවා. ඒ කියන්නේ අපි අපේ content monetize කරාට පස්සේ YouTube platform එක විසින් ads play කරලා අපිට ගාණක් දෙනවා. එයාලා ගාණක් වෙනම කපා ගන්නවා. ඉතින් කොහොම හරි අපිට content monetize කරලා revenue එකක් ගන්න හැකියාව තියෙනවා YouTube platform එකේ. හැබැයි අපි TikTok platform එකට ගියාට පස්සේ මේ කතන්දරේ ටිකක් විතර වෙනස් වෙනවා. සහ එළියේ කතා වෙන්නේ නැහැ මේ content monetize කරන්න ඕනේ කොහොමද TikTok වලින් content කරලා සල්ලි හම්බ කරන්නේ කොහොමද කියන එක ටිකක් කතා වෙනවා අඩුයි. ඉතින් ඒක නිසා වෙන්නේ නැති ගොඩ දෙනෙක් මම අහලා තිබ්බා TikTok platform එකේ කොහොමද content කරලා සල්ලි හොයන්නේ? නැත්නම් TikTok එකට content දාන එක තේරුමක් නැද්ද? මේ වගේ ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් මේවට තමයි අද මම උත්තර දෙන්නේ. You are watching CREATIVEARTLK. TikTok platform එක ගැන කතා කරොත් ගොඩක් methods තියෙනවා earn කරන්න. හැබැයි මේ ගොඩක් methods බොහොම සීමිත රටවල් ටිකකට විතරයි open වෙලා තියෙන්නේ. මේ methods ටික ගොඩක් රටවල් වලට open වුණත් මම විශ්වාස කරනවා ලංකාව වගේ රටකට මේක open වෙන්න නැත්නම් TikTok content monetization එන්න සෑහෙන කාලයක් යයි. ඔයාලට මතක ඇති විශේෂයෙන්ම අපි YouTube platform එක ගැන කතා කරද්දී YouTube platform එකෙත් සෑහෙන කාලයකට පස්සේ තමයි YouTube content monetization කරන feature එක ආවේ. ඊට කලින් අපි US වගේ රටවල් දාලා වෙන methods වලට තමයි අපේ content monetize කරේ. ඉතින් කොහොම වුණත් ගොඩක් පාත් තියෙනවා. නමුත් අපිට ලංකාවට access කරන්න පුළුවන් පාත් බොහොම සුළු ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් ඒ ටිකට උත්තර දෙන්න කලින් ඔයාලට එන ප්‍රශ්නය තමයි TikTok content monetize කරන්න පුළුවන්ද? හරියට YouTube platform එකේ වගේ. TikTok content monetize කරන්න පුළුවන්. ඉතින් මේකට කියන්නේ TikTok creator fund කියලා. YouTube එකේ වගේම තමයි TikTok content අතර ad එකක් play කරලා අපිට ඒකෙන් යම්කිසි කොටසක් revenue එකක් විදිහට දෙන එක තමයි මෙතනදී mainly වෙන්නේ. පොඩි criterias ටිකක් complete කරාට පස්සේ අපිට හැකියාව තියෙනවා TikTok creator fund එකට ඇතුල් වෙන්න. ඉතින් මේ criterias ගැන පොඩ්ඩක් ඔයාලට explain කරොත් අපිට පළවෙනි criteria එක විදිහට තියෙන්නේ වයස 18ට වැඩි කෙනෙක් වෙන්න ඕන මේ account එක maintain කරන නැත්නම් monetization program එකට apply කරද්දී. විශේෂයෙන්ම අපිට ID verifications එතකොට address verifications මේ වගේ දේවල් අපිට submit කරන්න සිද්ධ වෙනවා. ඉතින් එතනදී අනිවාර්යයෙන්ම මේ age එක වැදගත් වෙනවා. ඔයා 18ට වඩා වැඩි කෙනෙක් විය යුතුමයි. ඉතින් දෙවනි criteria එක විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ followersලා 10000කට වැඩි වෙන්න ඕන. 10000ක් හෝ 10000කට වැඩි වෙන්න ඕන මේ TikTok creator fund එකට eligible වෙන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අවසාන දවස් 30 ඇතුළත video views 10000ක් ඔයා earn කරලා තියෙන්න ඕන නැත්නම් අරගෙන තියෙන්න ඕන TikTok creator fund එකට ඇතුල් වෙන්න. මේ ඔක්කොම කරත් වැඩක් නැහැ. තවම මේ feature එක ලංකාවට eligible නැහැ. බොහොම සීමිත රටවල් ටිකකට තමයි මේක eligible තියෙන්නේ. ඉතින් ඒ රටවල් ගැන ඔයාලට පුංචි explain එකක් කරොත් United States, United Kingdom, මේ වගේම Germany, Spain, France, ඉතාලි වගේ බොහොම සීමිත රටවල් ටිකකට තමයි TikTok creator fund එක නැත්නම් TikTok content monetization enable කරගන්න chance එක තියෙන්නේ. ඉතින් අපි විශ්වාස කරමු ලංකාව වගේ රටකටත් ඉදිරියේදී මේ TikTok monetization එයි කියලා. ඒකට හේතුව තමයි මේ වෙද්දී ලංකාවේ TikTok creatorsලා ගොඩක් බිහි වෙලා ඉන්නවා සහ නරක නිර්මාණ වගේම හොඳ නිර්මාණත් ගොඩක් මේ platform එක ඇතුළේ වෙන නිසා මම හිතනවා ඉතාමත් වාසිදායකයි TikTok monetization ලංකාවට ආවොත්. ඉතින් ඊට පස්සේ අපිට ප්‍රධාන වශයෙන්ම earn කරන්න පුළුවන්කම තියෙන්නේ. මේක ලංකාවට available දෙයක්. අපි මෙච්චර වෙලා කතා කරේ ලංකාවට නැති දේවල්නේ. ඉතින් දැන් කතා කරමු ලංකාවට පුළුවන් දේවල් ගැන. ලංකාවේ earn කරන්න පුළුවන් පළවෙනි method එක තමයි fan funding. නැත්නම් මේකට TikTok වල කියනවා TikTok coins and gift කියලා. විශේෂයෙන්ම live stream වගේ දේවල් කරනවා නම් TikTok platform එක තුල ඔයාලට හැකියාව තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව මේ TikTok live monetize කරන්න. මේක වෙන්නේ මෙහෙමයි. ඔයාලට මතක ඇති Facebook වල live කරද්දී viewers ලට fans ලට stars දීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම method එකක් තමයි මේ TikTok live වලත් හැකියාව තියෙනවා viewers ලට fans ලට
ස්ටාර්ස් නෙමේ ගිෆ්ට් දෙන්න. අපේ ලයිව් එක බලන වීවර් කෙනෙක්ට හැකියාව තියෙනවා TikTok එකේ එක එක ප්ලෑන්ස් තියෙනවා. ඒ කියන්නේ මෙච්චර මුදලකට මෙච්චර TikTok coins ඔයාට හම්බ වෙනවා කියලා එක එක පැකේජස් තියෙනවා. ඉතින් මේ පැකේජ් එකක් මිලදී ගත්තට පස්සේ ඒ coins ලයිව් ස්ට්‍රීම් කරන ක්‍රියේටර්ට ඩොනේට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම ඔයා TikTok එකේ ලයිව් කරනවා නම් මෙන්න මේ මෙතඩ් එක හරහා ඔයාට පුළුවන් TikTok එකෙන් රෙවෙනියු එකක් ගන්න. ඒක කිසිම ප්‍රශ්නයක් නැතුව ලංකාව තුල ඔයාට හැකියාව තියෙනවා කලෙක්ට් කරගන්න. ඒ වගේම තමයි TikTok platform එකේ ලයිව් කරන්න අවශ්‍ය මිනිමම් ක්‍රයිටීරියා එක කිව්වොත් ඔයාලා followers 1000ක් අවම අරගෙන ඉන්න ඕන. followers ලා 1000ක් තියෙනවා නම් ඔයාලට හැකියාව තියෙනවා TikTok එකේ live එකක් කරන්න. ඊළඟට මම කතා කරන්නේ මේක TikTok platform එකේ වගේම YouTube platform එකේත් අපිට ලේසියෙන්ම කරන්න පුළුවන් දෙයක්. හැබැයි ලේසි කිව්වට මේ ගමන යන එක ටිකක් විතර අමාරුයි. මේ earning method එක තමයි sponsored content. sponsored content කියන්නේ සාමාන්‍යයෙන් අපි හිතමු අපි වීඩියෝ එකක් කරනවා. ඒ වීඩියෝ එක කරන්නේ යම්කිසි product එකක් target කරගෙන. අපේ content එකත් ඒක ඇතුලේ තියෙනවා. නමුත් අපි promote කරන්න try කරන්නේ මොකක් හරි product එකක්. එතනදී telecommunication ආයතනයක් වෙන්න පුළුවන්, beauty product එකක් වෙන්න පුළුවන්, bank එකක් වෙන්න පුළුවන්, නැත්නම් මොකක් හරි gaming platform එකක් වෙන්න පුළුවන්. මේ ඕනම දෙයක් ඒ විදිහට කරන content වලට තමයි sponsored content කියන්නේ. හැබැයි sponsored content ලබා ගන්න තැනට යන එක ටිකක් විතර අමාරුයි. මේකට හේතුව තමයි අපි හොඳ reputation එකක් ඇතුව අපේ content creations කරගෙන යන්න ඕන. example එකක් විදිහට අපි හිතමු ඔයා හොඳ content කරගෙන යනවා, හොඳ personality එකක් තියෙනවා, ඔයාට හොඳ loyal audience එකකුත් තියෙනවා. ඉතින් මේක නිසා ඔයාට හැකියාව තියෙනවා යම්කිසි ආයතනයකට ගිහිල්ලා propose කරන්න. මම මේ විදිහේ platform එකක perform කරනවා, මගේ reach එක මෙච්චරයි, මගේ viewers ලා මෙහෙමයි, මට මෙච්චර comments ප්‍රමාණයක් එනවා, ඔයාලා කැමතිද මාත් එක්ක වැඩ කරන්න කියලා එයාලට propose කරන්න පුළුවන්. හැබැයි මෙතන තියෙන ප්‍රශ්නේ තමයි අපි හිතමු example එකක් විදිහට Mobitel, Dialog නැත්නම් මොකක් හරි bank එකක් මේ වගේ reputed company එකක් අපිට ස්පොන්සර් කරන්නේ අපේත් හොඳ reputation එකක් තියෙනවා නම් විතරයි. එහෙම කියන්න reason එක තමයි මම දැකලා තියෙනවා TikTok live වල TikTok content වල විශේෂයෙන්ම creator audience එකට කුණුහරුපෙන් බයිනවා. ඒකට reply විදිහට audience එක creator ට කුණුහරුපෙන් බයිනවා. ඉතින් මේ විදිහේ reputation එකක් එක්ක ඔයා TikTok platform එක maintain කරගෙන ගියොත් කවදාවත් අර වගේ හොඳ කීර්ති නාමයක් තියෙන company එකක් ඔයාට pitch කරන්න බෑ sponsor කෙනෙක් විදිහට. ඉතින් මේ ප්‍රශ්නේ තමයි ලොකුවටම තියෙන්නේ. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම ඔයාගේ අතේ තියෙනවා. TikTok account එකේ හැසිරෙන්නේ මොන වගේද සහ ඔයාගේ audience එක ඔයා build කරගන්නේ කොහොමද? හොඳ loyal audience එකක් හදා ගන්නවද නැත්නම් බනින aggressive audience එකක් හදා ගන්නවද කියන එක ඒක සම්පූර්ණයෙන්ම ඔයාගේ අතේ තියෙන්නේ. ඔයාත් creator කෙනෙක් විදිහට හොඳ personality එකක් හදාගෙන යන ගමන් හොඳ content deliver කරනවා නම් ඔයාලට 100% chance එක තියෙනවා මේ විදිහට sponsored content ලබා ගන්න. Sponsored content TikTok platform එකේ වගේම YouTube platform එකේ ගොඩක් powerful earning method එකක්. සමහර වෙලාවට ඔයා අර විදිහේ TikTok live එකක් කරලා gifts coins ගන්න පුළුවන්. ඒ හොයන මුදලට වඩා 100 ගුණයක revenue එකක් ඔයාලට හැකියාව තියෙනවා මේ sponsored content හරහා ලබා ගන්න. example එකක් කිව්වොත් අපිට දකින්න ලැබෙන personalities අතරින් වස්ති වෙන්න පුළුවන් විනී රැට්ටා මේ වගේ creators ලා අද සමහර වෙලාවට වෙන වෙන ව්‍යාපාර පටන් අරගෙන තියෙන වෙන වෙන අයත් එක්ක වෙන වෙන ආයතනත් එක්ක collaborate කරන්නේ. එයාලා හොඳ personality එකක් එක්ක හොඳ content කරපු නිසා. ඒ වගේම තමයි මෙන්න මේ sponsored content හරහා තමයි එයාලට හොඳ business එකක් විදිහට නැත්නම් හොඳ team එකක් විදිහට grow වෙන්න chance එක ලැබිලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි ඒ අදාළ platform එකෙන් ගන්න revenue එකට වඩා ලොකු තැනක තියෙනවා මේ sponsored content වලින් එන revenue එක. ඊළඟට මම කතා කරන්නේ TikTok එකෙන් වගේම අපිට මේක YouTube වල කරන්නත් පුළුවන්. අපි හිතමු මොකක් හරි අපි product එකක් service එකක් වගේ දෙයක් අපි ළඟ තියෙනවා නම් අපිට පුළුවන් මේ TikTok platform එක හරහා ඒක market කරගන්න. අපි හිතමු TikTok එකෙන් ඔයා හොඳ loyal audience එකක් build කරගෙන ඉන්නවා නම් ඔයා ළඟ තියෙන service එක ඔයා ළඟ තියෙන product එක බොහොම ලේසියෙන් එයාලට promote කරන්න පුළුවන්. මොකද ඔයාගේ audience එක loyal නිසා ඔයාට කැමති නිසා අනිවාර්යෙන්ම එයාලා බලනවා ඔයා මොනවද sell කරන්නේ, මොනවද කරන්නේ, මෙයාගේ මොන වගේ දෙයක්ද ගන්න පුළුවන් කියලා. අනිවාර්යෙන්ම ඔයාට මුතලක් ගෙවලා ඔයාලගේ service එක ඔයාලගේ product එක
ගන්න audience එක දෙපාරක් හිතන්නේ නැහැ. ඉතින් මෙන්න මේකත් TikTok platform එකෙන් අපිට මුදල් උපයන්න පුළුවන් හොඳ ක්‍රමයක් විදිහට මම දකිනවා. ඉතින් මම මේ අවසානයේට කතා කරපු ක්‍රම දෙකම මම කලින් කතා කරේ TikTok වල fan funding නැත්නම් TikTok coins and gifts ගැන. ඒක TikTok platform එක ඇතුළෙම තියෙන දෙයක්. හැබැයි මේ මම කතා කරපු ක්‍රම දෙකම TikTok platform එකට එළියෙන් තියෙන දෙයක්. ඒකට හේතුව තමයි මේ ක්‍රම දෙකම නිර්මාණය කරගන්න ඕන අපි විසින් අපේ කැපවීමෙන් අපේ account එක අපි මොන විදිහටද මොන පාත් එකේදී ගෙනියන්නේ කියන එක මත තමයි මම අවසානයේට කියපු methods දෙක create වෙන්නේ. වෙන කෙනෙක් කරන දෙයක් ඒක copy කරලා වගේ TikTok platform එකේ දානවට වඩා try කරන්න නිකන් ඔහේ දාන්නම් වාලේ වීඩියෝ එකක් release කරන්න නැතුව plan එකක් ඇතුව හොඳ quality එකක් ඇතුව වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න TikTok platform එකට කොහොමද content වෙන්න ඕන සහ මේකේ algorithm එක මොන විදිහටද යන්නේ මේකේ trending වෙන topics මොනවාද මගේ topics වලින් කොහොමද trending වෙන දේවල් නිර්මාණය කරන්නේ වගේ හොඳ research එකක් කරලා content දැම්මොත් අනිවාර්යයෙන්ම මේ platform එකේ ඔයාටත් හොඳ ඉඩක් හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කියන්න reason එක තමයි මමත් YouTube content creator කෙනෙක් විදිහට TikTok එකට එන්න ටිකක් අදිමදි කර හිටියේ. TikTok එකට ආවත් නිකන් content දදා හිටියේ. හැබැයි පසුගිය දවස්වල ටිකක් focus කළා මම හිතුවා TikTok platform එකට එන්න ඕනේ කියලා. ඉතින් මේ විදිහට දුන්න focus එකට හොඳ result එකක් හම්බුණා. පහුගිය දවසකදී CREATIVEARTLK TikTok account එකට followersලා 10,000යි සීමාව ඉක්මවා ගියා. ඉතින් ඒක හොඳ achievement එකක්. ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ ක්‍රම ටික තමයි අපිට TikTok platform එකෙන් revenue එකක් ගන්න තියෙන ක්‍රම ටික. අනිවාර්යෙන්ම ඔයාලා සමහර විට මීට වඩා ක්‍රම දන්නව වෙන්න පුළුවන්. අනිවාර්යෙන්ම comment section එකට comment කරන්න. ඔයාලා දන්න මම නොකියුව methods මොනවාද කියලා. එතකොට අපි හැමෝටම මේ අදහස share කරගන්න පුළුවන් වෙයි. ඒ වගේම තමයි මම YouTube ගැන කතා කරලා තියෙන YouTube thumbnail හදන්නේ කොහොමද, YouTube එකේ නාලුත් updates settings මොනවාද කියලා. ඉතින් ඒ වගේම TikTok platform එක ගැනත් මම ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම හිතනවා දැන් TikTok platform එක ගැන කතා කරන්න chance එකක් තියෙනවා කියලා. මොකද CREATIVEARTLK channel එකකිනුත් TikTok එකට content deliver කරන නිසා. ඉතින් අනිවාර්යයෙන්ම comment කරන්න. ඒ වගේම තමයි special shout out එකක් දෙන්න තියෙනවා අපේ second channel එක CREATIVEARTL Elite channel එක. ඒකේ After Effects tutorials එන්න නියමිතයි. ඉතින් ඒක නිසා ඒකත් subscribe කරලා තියාගන්න. ඊට අමතරව අපේ TikTok page එක subscribe කරන්න. subscribe නෙමෙයි follow කරන්න. මොකද YouTube එකේ අපි subscribe කතා කරලම subscribe මයි කියවෙන්නේ. TikTok page එකත් follow කරන්න. ඊට අමතරව අපේ SGN Senu කියන vlogging channel එකත් follow කරලා තියාගන්න. හැමෝටම invite කරනවා. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම Steve Fernandez ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.